Hi guys, welcome back to Hansani Vlogs. ඉතින් අද මං අරන් ආව වීඩියෝ එක තමයි අද මම අපේ අක්කි, අපේ ආච්චි, එතකොට මගේ චූටි එක්ක ෂොපින් ගියා. ෂොපින් ගියයි කියලා ඉස්සරහට ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. ඉතින් ඇත්තටම කිව්වොත් අද අපේ තාත්තිගේ බර්ත්ඩේ එක. ඉතින් මම තාත්තිට හැපි බර්ත්ඩේ කියලා විශ් කරනවා. අපේ දීර්ඝායුෂත් අරන් එයා තව ගොඩාක් ජීවත් වෙන්න ඕනේ. ඉතින් ඒ වැඩවලටත් එක්ක ඉතින් අක්කි මම අද ටවුන් එකට ආවා. ඉතින් කෑගල්ලට තමයි අපි ආවේ. ඒ ඇවිල්ලා ඉතින් පොඩි ෂොපින් පාරකුත් දැම්මා. ඉතින් ඔය අපි ෂොපින් කරපු හැටි තමා. ඉතින් ඊළඟට අපි ගියේ ශ්‍රියාන් ඩ්‍රෙස් පොයින්ට් එකට කෑගල්ලේ. ඉතින් අපි බලමු ඒකෙනුත් අපි මොනවද ෂොපින් කරන්න කියලා. නත්තල් සීසන් එකේ හින්දා හැමතැනම ඩෙකොරේෂන් කරලා තිබ්බා මාර ලස්සනයි. එතනත් අපි ෆොටෝස් ගන්න අමතක කරේ නැහැ. ලස්සන ස්ලිපර්ස් දෙකක් තිබිලා මං අරගත්තා. ඒ කලර් එක මාරම ලස්සනයි. මං සාමාන්‍යයෙන් නියුඩ්ස් කලර් වලට මාර කැමති. ඉතින් මේ පින්ක් කලර් එකට ආසයි. මං ඒ දෙක ගත්තා. ඉතින් පේනවනේ අපේ චූටිකිගේ කෝලම්. ඉතින් ඔන්න ඇවිදලා ඇවිදලා අන්තිමට බඩගිනි හැදිලා අපි කන්න ආවා. ඉතින් කන්න ආවේ කෑගල්ලේ කවුරුත් දන්නවා ඇති කෙක් ෆුඩ් එකට තමයි අපි ආවේ. එතන කෑම මාර රහයි. ඉතින් එතනට ආවා අපි. ඉතින් ඔන්න ඔයා තමයි අපි ඕඩර් කරේ මික්ස් ෆ්‍රයිඩ් රයිස්. ඉතින් එදා දවස මාර මහන්සි ගයිස්. අපි උදේ 8යි ගාන විතර ආව පාර මං හිතන්නේ ගෙදර යද්දි රෑ 7යි වෙලාව. ඒ තරම් ඇවිද්දා කකුල් නෑ වගේ. ඉතින් කෑගල්ලෙන් ඊට පස්සේ ඔන්න අපි මානැල්ලට ආවා. එතන වැඩ ටික ඉවර කරලා ඊට පස්සේ අපි මානැල්ලට ඇවිල්ලා මම මටම පුංචි ගිෆ්ට් එකක් අරගත්තා. ඉතින් එන්නේ ඒක තමා ඔය තියෙන්නේ. බලන්නකො ලස්සනයිද කියලා. දැන් ඉතින් ඊට පස්සේ තාත්තිගේ බර්ත්ඩේ එකට අපි පොඩි ගිෆ්ට් වගයක් ගත්තා. ඉතින් එයාට ෆොටෝ ෆ්‍රේම් එකක් එක්ක මග් එකක් ඩිසයින් කරා. ඉතින් ඒ වැඩ ටික කරගන්න අපි හැමදාම ඉස්සර ඉස්කෝලේ යන කාලේ ඉඳන් එන්නේ මෙතන මාවනැල්ල මේ ෂොප් එකට තමා. ඉතින් ඊට පස්සේ එයාට තව පොඩි ගිෆ්ට් එකක් ගන්න අපි මෙතනට ආවා. මෙතනින් අපි ඔන්න ඔය ගිෆ්ට් එක එයාට අරගත්තා. ඉතින් තාත්තිට මේ ගිෆ්ට් එක අපේ අම්මිගෙන් තමයි හම්බුනේ. සුදේශ් බාප්පි. ඉතින් මේ ඉන්නේ අපි හැමදාම එක්කන් යන අපේ බාප්පි කෙනෙක්. සුදේශ් බාප්පි. ඉතින් පේනවනේ. අපි එක්කන් යන්න ආවේ මෙයා. එයා තමයි අපි කොහෙ ගියත් අපි එක්කන් යන්න එක්කන් එන්න. ඉතින් අපි කෝල් කරාම එනවා එයා හවිල් එකේ. ඉතින් එයාවත් අපි ආදරෙන් මතක් කරනවා. ඉතින් තාත්තට කේක් එකකුත් අරගත්තා. ඉතින් අපි ඔන්න ඔහොම තමයි බර්ත්ඩේ එක සෙලිබ්‍රේට් කරේ. ඉතින් ඊට පස්සේ කේක් කාලා අපි ගිෆ්ට් එක දුන්නා. ඉතින් ගිෆ්ට් එක එයා බලලා අන්තිමට එයා මාරම සතුටු වුණා. ඉතින් ඒ සතුට දැකලා අපිටත් ගොඩාක් සතුටුයි. ඉතින් ෆයිනලි අපි ගිෆ්ට් එක බලන්න තමා සූදානම් වුණේ. ඉතින් අපි බලමු මොනවද හම්බුණේ ගිෆ්ට් කියලා. මට සඟවා නැති බැරිකම්. ඉතින් ගයිස්, ඔන්න ඔහොම තමයි තාත්තේ බර්ත්ඩේ එක සෙලිබ්‍රේට් කරේ. ඉතින් මගේ වීඩියෝ එක ඔයාලා එන්ජොයි කරන්නත් මතක ඇතුව මගේ YouTube channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් අලුත් ව්ලොග් එකකින් ආයෙ හමු වෙමු. බයි!